හරි ඉතින් යහමග ලොක්ස් මගේ channel එකට අදත් එකතු වෙන ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට අරන් ඉන්නේ මම කලින් ගෙන ආපු vlog එකේ part 2 එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කිව්වා part 1 එකේදී කිව්වා part 2 එකක් එනවා කියලා. ඒ part 2 එක තමයි අද ඔයාලා මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට තන්තිරිමලේ කියන ලස්සන place එක බලා ගන්න පුළුවන්. ඉතින් එතන තියෙන කවුරුත් දන්නේ නැති කවුරුත් වැඩිය දන්නේ නැති ගොඩක් දේවල් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් එනවා. මම හිතන්නේ තන්තිරිමලේ වැඩිය ප්‍රසිද්ධ නැති තැනක්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ හින්දා වීඩියෝ එක ඉවරනකම් මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් අපි පළවෙනියටම අද යන්නේ ජයශ්‍රී මහ බෝධිය ගාවට අනුරාධපුරේ. ඒත් එතන වීඩියෝ එකක් නම් ඔයාලට අද මේ වීඩියෝ එකෙන් දකින්න හම්බෙන්නේ නැහැ. මොකද මට එතන වීඩියෝ එකක් කරන්න හම්බුනේ නැති හින්දා. හරි ඉතින් අපි දැන් ජයශ්‍රී මහ බෝධිය ගාවට ගිහිල්ලා එතනට ගියා උදේ 6 වගේ වෙද්දි ගියා. ඊට 7:45 වෙද්දි වගේ එතනින් පිටත් වෙලා අපි දැන් කාලා එහෙම තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ දැන් අපි කෙලින්ම යනවා තන්තිරිමලේ කියන ප්ලේස් එකට. මම නම් ෆස්ට් ටයිම් තමයි යන්නේ. ඇත්තටම දන්නේ නැහැ කොහොමද විස්තරේ කියලා. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු අපි එතන කොහොමද කියලා. හරි ගයිස්, ඔයාලට පේනවා ඇති මේ බුදු පිළිමේ සමාධි පිළිමයක්. තනේ අර එන පර්වතයෙන්ම තමයි මෙතන අඹලා තියෙන්නේ. මාරම කලාත්මකයි. ඉතින් අද නම් සෙනගත් අඩුයි මෙතන. තව 2-3 දිනක් හිටියා. සෙනගත් කොමාරි අඩුයි. කොමාරි මේක නම් මාරම කලාත්මකයි. ඔයාලට පේන මේ සමාධි ප්‍රතිමාව හදලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 8 වන සියවසත් 9 වන සියවසත් අතර කාලේ තමයි. ඉතින් ඔයාලට මේ පේන්නේ ප්‍රතිමාව ගැන තියෙන විස්තර ටික තමයි. මේ පැත්තේ තමයි පැරණි පොත්ගුල හා භාවනා කුටි කියලා දේවල් ටික තියෙන්නේ. මෙන්න මෙතන මඩ වගුරක් වගේ තියෙනවා. ඔයාලා පේන්නේ නැති මෙතන මඩ වගුරක් තමයි තියෙන්නේ. මේ වතුරක් තියෙනවා. ඊට උඩින් මේ වල් වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ගල උඩින් පේන්නේ ඉස්සර තිබිච්ච පොත්ගුලක්. යටින් තියෙන්නේ කලින් තිබිච්ච භාවනා කුටියක් තමයි. හරි ඉතින් මේක ගල් තලාවක්. අපි මේ ප්‍රදේශෙම ඇත්තටම ලොකු ගල් තලාවක්. මේ පැත්තට එන කැලයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ පැත්තට දැන් අපි යනවා. ඔයාලට කියන්න ඕනේ ඇත්තටම දැන්ටත් මේ දැන් වෙලාව 9ට විතර ඇති. ඒත් මේ ගල සෑහෙන රස්නේ. දවල් වෙද්දි කොහොම රස්නේ රැද්ද කියලා
ඔයාලා හිතා ගන්න පුළුවන් වෙයි. මේ තනිකරම ගල් තලාවක උඩ තමයි ඉන්නේ දැන් සෑහෙන ප්‍රදේශයක්. දැන් මම මෙතනට ආපු වෙලේ ඉඳන්ම තනිකරම ගල් තලාවක් තමයි මෙතන තියෙන්නේ. අර ලස්සනයි මේ පැත්ත. හරි ඉතින් ගයිස් ඉතින් අපි යන්නේ දැන් මෙන්න මේ කැලේ ඇතුළට. මේක අස්සේ තියෙනවා ප්‍රාග්ඓතිහාසික මානවයා හදපු ගල් ගුහායි. එයාලගේ පිටු සිතුවම් තියෙනවා. ඉතින් ඒව බලන්න තමයි අපි යන්නේ. කැලේට ඇතුළට ඉන්නේ. වල පේන ඇති අලි බෙට්ටක් තියෙනවා. අලි ඉන්න කැලයක් මේක ඉක්මනට අපි යන් එතනට. මෙතන අලියාගේ අඩි තියෙනවා. ඉක්මනටම වැඩි ඉවර කරමු නතන පේලා ඇති. මේ කැලේ යස්සට යන ගමන් ඉන්නේ. තව යන්න තියෙනවා. අලි බෙටි තියෙන හැමතැනම පුර පරිස්සමෙන් යන්න ඕනේ මොකද. අපි දැන් මීටර් 500ක් විතර කැලේ ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. දැන් ළඟයි. ඇත්තටම දැන් හොඳටම ලඟ වෙලා ඉන්නේ. ඔන්න දැන් අපි තැනට ඇවිල්ලා ඉන්නේ. හරි ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති. අපි තැනට ඇවිල්ලා ඉන්නේ. දුවගෙන වගේ ආපු හින්දා මේ හති වැටෙනවා එක ගන්න එපා. ඔයාලට මෙතන ලෙන්ස් සිතුවම් තියෙනවා කියලා අපිට මෙතන බෝඩ් එක ගහලා තියෙනවා. ප්‍රාථමික ලෙන්ස් සිතුවම් ඔයාලට පේනවා ඇති. ඉතින් ඔන්න විදිහට මෙතන සෑහෙන ලොකු ගුහාවක් මේක ඔයාලට පේනවා ඇතිනේ. උඩ කටාරමක් කොටලා තියෙනවා. ඔයාලට පේනවද මේ? සිතුවම් තියෙනවා මේ. මේ තියෙනවා චිත්‍ර. එන්න ඔයාලට පේනවද මේ? කටාරම කොටලා තියෙන්නේ. අපි ඉස්සරහට යම් බලන්න. අපි සිතුවම් ටික හොයාගත්තා. හරි. ඔව් දැලත් එක්ක ඔයාලට පේන්නේ නැහැ නේ. පොඩ්ඩක් පේනවා. මේවා මොන වර්ෂයට අයත්ද කියලා මම ඔයාලට තා පොඩ්ඩකින් කියන්න. අතන තිබ්බ බෝඩ් එක මම කියෙව්වේ නෑ. අයියා. දැලින් එහා පැත්ත ඔයාලට පේන ඇති නිකන් මේ සුදු පාටනේ. අර කෝටු ඉරි තියෙන. ඔව් ඉරි තියෙන තැන තමයි. ඒ ඔයාලට පේන තියෙන ඉරි සුදු පාට තියෙනවනේ. ඒවා තමයි මෙයාලා ඇඳලා තියෙන චිත්‍ර. ඒක ඇත්තටම ඇතුළට යන්න බෑ. මේ දැලින් කොටු කරලා තියෙන්නේ. නැත්නම් ඔයාලට ළඟටම පෙන්නනවා මම. එතන දැන් කටාරම කොටලා තියෙනවනේ. දැන් ප්‍රාග්ඓතිහාසික යුගයේ මිනිස්සු කටාරම කොටන්න විදිහක් නැහැ ඇත්තටම. එහෙන් බලද්දී මේක පස්සේ කාලෙක භික්ෂුන්ගේ වහන්සේලාගේ භාවනා කුටියක් වෙන්න ඇති කියලා අපිට කියන්න පුළුවන්. ඇත්තටම හරියටම දන්නේ නැහැ විස්තරය ගැන. මම මේ නිකන් ගෙස් කරා විතරයි. හරි ඉතින් ඔන්න ඔයාලට පෙන්නන්න මට ළඟටම චිත්‍රයක් හම්බුණා. ඒක නම් මෙතනත් වට කරලා තියෙන්නේ. අර දැල ගහලා නැතිනම් ඔයාලට ලේසියෙන් පෙන්වන්න පුළුවන්. කොහොම චිත්‍ර තමයි මේ තියෙන්නේ. සුදු පාට වලට පේන. ඇත්තටම මෙයාලා මේ චිත්‍ර ඇඳලා තියෙන්නේ ඇඟිල්ලෙනුයි ලී කැලි භාවිත කරලා තමයි මේ චිත්‍ර ඇඳලා. මේ පස්සේ නම් සංඝාවාස වෙලා තියෙනවා. ඉතින් මේ චිත්‍ර වලට මෙයාලා පාවිච්චි කරලා තියෙන වර්ණ ගැන කිව්වොත් මේ ඒවා කළු සුදු අලු වගේ වර්ණ තමයි මෙයාලා පාවිච්චි කරලා තියෙන්නේ ඒකට. හරි ඉතින් දැන් ආපහු අපි කැලින් එළියට යන්න තමයි යන්නේ. පේන ඉක්මනට කැලින් එළියට යන්න. හරි ඉතින් අපි ඒක බලලා කැලින් එළියට ආවා. මේ වලට පේන ගල්තලාවම තමයි දිගටම අරහෙටම කන්ටිනියු වෙගෙන යන්නේ. හරි ඉතින් ඔයාලට මේ පේන්නේ මෙතන නම තියෙනා වගේම පදානගරය. ඉතින් මෙතන ඉස්සරහා මණ්ඩපයක් තමයි තිබිලා තියෙන්නේ. පිටිපස්සේ වහලක් තිබිලා තියෙනවා. භාවනා යෝගියෝ භික්ෂුන් වහන්සේලා හිටපු ආරාමය පදානගරය කියලා තමයි මෙතන හඳුන්වන්නේ. භාවනා යෝගියෝ භික්ෂුන් වහන්සේලා ඉඳලා තියෙන්නේ මෙතන. මෙතන විස්තරයක් තියෙනවා. ඒ විස්තරය කියවමට තේරුනේ දිත්ත වේදිකා සහිත වාස්තු විද්‍යාත්මක ලක්ෂණ අනුව ප්‍රධානගරයක් වශයෙන් හඳුනාගෙන ඇත. ඒ කියන්නේ මේකේ දිත්ත වේදිකා දෙකක් තමයි තියෙන්නේ. ඒ හින්දා තමයි ප්‍රධානගරයක් කියලා මේක හඳුනාගෙන තියෙන්නේ.
ඉස්සෙල්ලාට මම පෙන්නපු සමාධි ප්‍රතිමාව වගේම තමයි බුදු හාමුදුරුවෝ වහන්සේ සැතපෙන ඉරියව්වෙන් ඉන්න ප්‍රතිමාවක් ගල අර පර්වතයේ කැනලම තමයි හදලා තියෙන්නේ. මේක ඉතින් අඩි 45ක් විතර දිගක් වෙනවා. ඉතින් මේ වලට පේන සැතපෙන බුද්ධ ප්‍රතිමාවයි එහා පැත්තේ තිබ්බ කලින්ම මම ඔයාලට පෙන්නුවා සමාධි ප්‍රතිමාවක්. සමාධි බුද්ධ ප්‍රතිමාවක්. ඒ ප්‍රතිමා දෙකම පොළොන්නරුවේ තියෙන ගල් විහාරේ තියෙන ප්‍රතිමා දෙකට සමාන ලක්ෂණ තමයි පෙන්වන්නේ. වෙන්න. ඔව්. චූටි යාලෙක්. එයා හරි සැරයි වගේ. අපි මොකටත් ඈත්ලා ඉන්නේ හොඳයි. ඔව්. ඔව්. යාටියක් සැරයි. ඉතින් කොහොමද බලන්න වෙන්නේ නෑ අපිට. එයා ඒකට අපිට යන්න දෙන්නේ නෑ. නාලි ක්ලික් කරා අපි. හලෝ. එන. හරි ගයිස්, ඉතින් ඔන්න දැන් අපි අනුරාධපුරයෙන් පිටත් වෙන්න තමයි යන්නේ. ඉතින් දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඊයර ඉඳපු තැනට. දැන් අපි යන්නේ හැටන් වලට. ඉතින් හැටන් වල ප්ලෑන් එක මම ඔයාලට හෙට ගිහිල්ලාම කියන්නම්. ඉතින් දැන් නම් පොඩ්ඩක් මෙහෙට වැස්ස ඉවර වෙලා තියෙන්නේ. ඉතින් හැටන් වල ගිහිල්ලා ප්ලෑන් එක අපි බලමු මොනවද වෙන්නේ කියලා. ඉතින් අතරමඟ පාරේ මොන හරි ලස්සන තැන් තිබ්බොත් ඔයාලට මම අනිවාර්යෙන් පෙන්නන්නම්. හොඳයි, ඉතින් මේ වීඩියෝ එකක් මම මෙතනින් නවත්තනවා. මොකද වීඩියෝ එක දිග්ගැස්සෙන එක අඩු කරගන්න ඕනේ හින්දා. ඉතින් ඔයාලට මේකේ part 3 එකත් බලා ගන්න පුළුවන්. part 3 එක මම හැටන් වල කරන්නේ. හැටන් වල කවුරුත් දැකලා නැති ලස්සන තැන් දෙකක් මම ඔයාලට බලන්න ඊළඟ වීඩියෝ එකකින් අරන් ඉන්න රෙඩි කරන් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එක ඇත්තටම මේ part 2 එක සහ part 1 එකට වඩා සෑහෙන්න වෙනසක් සහිත වීඩියෝ එකක් කියලා මම ඔයාලට කියනවා. ඉතින් අතර මම ගිහින් එන්නම්. ඔයාලව part 3 එකෙන් හම්බෙන්න බලාපොරොත්තු වෙනවා.